සුබ උදෑසනක් ඔයාලට. අද මේ අපි හදන්නේ ලස්සනම ලස්සන ෆොන්ඩන්ට් ටොපර්සුත් එකතු කරලා කරන කේක් නිර්මාණයක්. ඉතින් මේ ටෙඩි බෙයා එක තියෙන ටොපර් එක බැලූන්ස් ටොපර් ඔක්කොම මම ෆොන්ඩන්ට් වලින් අතින් හදපු ටොපර්ස්. ඉතින් ඒවා හරි ලස්සනයි නේද? ඉතින් ඒ ටොපර්ස් ටික මං හිතුවටත් වඩා ලස්සන නිමාවකින් අවසන් කරගන්න පුළුවන් වුණා. ඉතින් බලන්නකෝ ඒ කේක් එකේ ලස්සන. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සනම ලස්සන අලුත් නිර්මාණ තියෙන කේක් අවශ්‍ය නම් 01 70 888 79 මගේ වට්ස්ඇප් එකට ඇනවුමක් දාන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. තෙරුවන් සරණයි.